අලුත් තාක්ෂණික නම ඔයා මේක තුල ඉන්නේ SLTech Review YouTube channel එක. අද කතා කරමු online money earn කරන්න පුළුවන් click app ගැන. click කියන්නේ ඔයාලට online money earn කරන්න පුළුවන් තවත් එක Android සහ iOS support කරන app එකක්. online money හොයන්න මේ app එක ඔයාලා Play Store එකෙන් හරි App Store එකෙන් හරි මේ app එක ඔයාලා පළවෙනිටම install කරගන්න ඕනේ. මෙන්න මේ app එක ඔයා දැන් open කරගන්න. ඊට පස්සේ මේ app එකෙන් money earn කරන්න පුළුවන් ක්‍රම කීපයක්ම තියෙනවා. පළවෙනි ක්‍රමයේ විදිහට මම තෝරගත්තේ videos වලට vote කරලා සහ videos බලලා අපිට උඩ තියෙන vote කියන තැන click කරලා ඔයාලට vote window එක open කරගන්න පුළුවන්. ඊට පස්සේ video එක funny ද hot ද කියලා තමයි අපිට තෝරන්න තියෙන්නේ. funny නම් funny කියලා තෝරලා ඔයාලට scroll up කරලා අනිත් වීඩියෝ එක අපිට තෝරගන්න පුළුවන්. ඊට පස්සේ පහලින් වලට යනවා loading වෙනවා මිනිත්තු ප්‍රමාණයක් සහ තප්පර ප්‍රමාණයක්. ඉතින් මේවා සම්පූර්ණ වුණාට පස්සේ ඔයාලට silver diamond gold chest ලබා ගන්න පුළුවන්. එහෙම නැත්නම් box ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ box open කරලා ඔයාලට coins සහ ඔයාලට gift cards මේ වගේ හම්බ වෙනවා. ඉතින් ඒ වගේමයි videos වලට app එක open කරපු ගමන් අපිට එන්නේ videos. මේ videos වල කරන් තියෙන්නේ අන්න ඒකමයි. videos අපිට scroll down කර බල ඉන්න ගමන් මිනිත්තු ප්‍රමාණයක් සහ තප්පර ප්‍රමාණයක්. ඉතින් ඊට පස්සේ ඒවට ඒක පිරුණාම පස්සේ අපිට මේ silver gold diamond chest ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ මේවට අදාළ coins සහ gift card මේ වගේ අපිට හම්බ වෙනවා. gift card හම්බුණා නම් ඔයාලට මේවා open කරගන්න පුළුවන්. දෙවෙනි එක විදිහට මම තෝරගත්තේ game. ඉතින් මේක ඔයාලා පහළ videos reward and me කියලා තියෙනවා. ඉතින් මේ කියන එක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලා වීඩියෝ එකක් මෙන්න මේ විදිහට ඕපන් වෙනවා. ඒකේ අපේ account එකට පහලින් ඔයාලට බලා ගන්න පුළුවන් දෙයි games end කියලා. ඒක ඔයා ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මේ වගේ game ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් මම ඒ අතරින් තෝරගන්නේ පළවෙනි එක coin cat කියන එක. coin cat එකේ ඔයාලට කරන් තියෙන්නේ මේ coins හොයාගන්න එක. මේ coins හොයාගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඒ වගේ cats-ලා buy කරගන්න. buy කරගත්තට පස්සේ එකම level තියෙන ප්‍රමාණයේ cats-ලා ඔයාලට පුළුවන් එකතු කරන්න. එකතු කරගත්ත පස්සේ ඒ level up වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ ඒ විදිහට එක දිගට කරගෙන කියපුවම එයාලා දෙනවා පූසෙක්. මේ පූස වර්ගයට එනකන් level up කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලට මේකට අදාළ coins ප්‍රමාණය ගන්න. සාමාන්‍යයෙන් පළවෙනි මොකක් කරනවා නම් 500ක් ඊට පස්සේ level up වෙද්දී ඔයාලට 1000 ප්‍රමාණයටක් නම් ලබා ගන්න පුළුවන්. ඉතින් මේකෙන් පැය ගාණක් ගේමින් ප්ලේ කරනකොට ලක්ෂයක් විතර වලට හොයා ගන්න පුළුවන්. ලක්ෂයක් කියන්නේ මේකේ ඩොලර් එකක් කියන එක. ඉතින් තුන්වෙනි එක වෙන්නේ කොහොමද යාළුවන්ට ඉන්වයිට් කරලා ඩොලර්ස් හොයන්නේ කියන එක ගැන. ඉතින් ඒකට ඔයාලා කරන්න ඕනේ පහළ තියෙන වීඩියෝස් එකට එහා පැත්තේ rewards කියන තැන ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ window එකක් ඔයාලට එනවා. ඊට පස්සේ ඔයාලට කරන් තියෙන්නේ මෙන්න මෙතන diamond chest එක free කියලා දිනවා. අන්න එතන ටච් කරන්න. එතන ටච් කරගත්තට පස්සේ ඔයාලා පහළ තියෙන ඩොට් තුන ක්ලික් කරලා ලින්ක් එක ඔයාලගේ කොපි කරගන්න. ඊට පස්සේ මේක Facebook එකෙන් හරි message වලින් හරි WhatsApp හරි ඕනම social media එකකින් මේක ඔයාලට share කරගන්න පුළුවන්. share කරගත්තට පස්සේ එයාට ඩොලර් එකක් යනවා වගේම ඔයාට diamond chest එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ link එක ඔයාලා Chrome එකට දාගත්තට පස්සේ ඒකෙන් ඔයාලට පොඩි කෝඩ් එකක් එනවා. ඒක ඔයාලා දාගන්න ඕනේ මෙතන redeem කියන තැනට. අන්න එතන එක ටයිප් කරගත්තට පස්සේ ඔයාලට diamond chest එකක් එනවා. ඒ වගේම ඔයාගේ යාළුවන්ට අනිවාර්යෙන් ඩොලර් එකක් එනවා. ඉතින් මේ තියෙන මගේ invite code එක ඔයාලට ඒක ගහලා ඔයාලට මේකෙන් ඩොලර් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් හතරවෙනි එක වෙන්නේ කොහොමද වීඩියෝස් අප්ලෝඩ් කරලා ඒ වගේම ලයික් කරගෙන කොහොමද ඔයාලට coins අරගෙන සල්ලි හොයන්නේ කොහොමද කියලා තමයි දැන් කතා කරන්න යන්නේ. ඉතින් පහළ තියෙන මේ කියන තැනට ටච් කරගන්න. ඊට පස්සේ මේකට වීඩියෝස් අප්ලෝඩ් කරන ක්‍රම දෙකක් තියෙනවා. ඉතින් පහළ තියෙන අප්ලෝඩ් කියන මෙන්න මෙතන ටච් කරපුවම ඔයාලට වීඩියෝස් අප්ලෝඩ් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් උඩ තියෙන අප්ලෝඩ් කියන එකනෝ වීඩියෝස් අප්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මෙතන my upload කියන තැන ටච් කරගන්නවා. my upload කියන ටච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මම මේ විදිහට වීඩියෝස් තුනක් දාලා තිනවා. ඒ වගේම ඒවට අදාළ මට coins ප්‍රමාණයක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේක ඔයාලා අර vote කියන තැන funny hot දුන්න එක වගේ තමයි ඔයාලා funny hot දුන්නාම පස්සේ තමයි funny දුන්නොත් තමයි අපේ එකක් පබ්ලික් එකට අප්ලෝඩ් වෙන්නේ. ඉතින් ඔයාලට වීඩියෝස් අප්ලෝඩ් කරන්න මෙන්න මෙතන වීඩියෝස් අප්ලෝඩ් කියන තැන ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලට upload from gallery කියන තැන ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට ඕන වීඩියෝ එකක් මෙතනින් ඔයාලා ගැලරියෙන් තෝරලා අප්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයා පොඩි අයිඩියා එකක් ගන්න ඔයා කොහෙන් හරි වීඩියෝ එකක් අරගෙන දැම්ම මේ ක්ලික් ලැප් එකට අප්ලෝඩ් කරා. ඊට පස්සේ ඒකෙන් ඔයාලට ලක්ෂයක් ආවා. ලක්ෂයක් කියන්නේ ඉතින් මේකෙන් ඩොලර් එකක්. ලක්ෂයක් ආවා කියන්නේ ඔයාලට
ඩොලර් එකක් නිකම්ම ගන්න පුළුවන්. ඉතින් අප්ලෝඩ් කරනවා වගේම පොඩි දෙයක් කියන්න ඕනේ. TikTok වීඩියෝස් මේකට අප්ලෝඩ් කරන්න බෑ. ඒ වගේම ක්ලික් ඇප් එකෙන් අරගෙනම වීඩියෝස් අප්ලෝඩ් කරන්න බෑ. ඉතින් ඔයාලට පුළුවන් පොඩි වැඩක් කරන්න TikTok වීඩියෝස් ගන්නවා. ඔයා ඒක ක්‍රොප් කරන්න. TikTok කියන වෝටර්මාර්ක් එක නැති කරලා මේකට ඔයාට අප්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයා වීඩියෝ එකක් ගන්නවා නම් ලයිකි වගේ මියුසිකලි වගේ තියෙන වීඩියෝස් ගන්නවා නම් ඒ වගේ ක්‍රොප් කරන්න. මොකද වෝටර්මාර්ක් එක හින්දා ඔයාගේ මේකට රිපෝට් වදින්න පුළුවන්. ඉතින් පස්වෙනි එක වෙන්නේ කොහොමද ස්පින් කරලා ඩොලර්ස් සහ කොයින්ස් earn කරගන්න කියලා. ඉතින් ඒකට ඔයාලට කරන්න ඕනේ පහළ තියෙන රීවර්ඩ්ස් කියන තැන ක්ලික් කරගන්න. ඊට පස්සේ එන වින්ඩෝ එකේ වල උඩම තියෙනවා ස්පින් කියලා. අන්න එතන ටච් කරගන්න. ඊට පස්සේ තමයි මේක තමයි මේන් ස්පින් එක. මේක ඔයාලට ඩොලර් 1 ගානේ වගේ හොයාගන්න පුළුවන්. ඒ වගේම ලකි ස්පින් කියලා තියෙනවා. අන්න ඒක ඔයාලට කොයින්ස් ඒ වගේම ඩොලර්ස් හොයාගන්නත් පුළුවන්. ඉතින් මේක මේන් ස්පින් එක එන්නේ දවස් 6කට සැරයක් විතර එක සැරයක් එන්නේ. ඒ වගේම ලකි ස්පින් එක එනවා පැය 5කම වරක් පස් වතාවක් කරන්න. ඉතින් එහෙම කළත් ඔයාලට කොයින්ස් ඩොලර්ස් හොයාගන්න පුළුවන්. ඉතින් ඔයා මේකෙන් වැඩක් නැහැ කොයින්ස් එව්වට මේක ඩොලර්ස් වලට කන්වර්ට් කරන්න දන්නේ නැත්තම්. ඉතින් දැන් අපි බලමු කොහොමද මේ කොයින්ස් ඔයාගේ ඩොලර්ස් වලට කන්වර්ට් කරගන්න කියලා. උඩ කෙළවරේ තියෙන ඔයාගේ කොයින්ස් බැලන්ස් එක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ වින්ඩෝස් එකක් බලා ගන්න පුළුවන් වෙයි. ඒ වගේම ඔයාගේ බැලන්ස් එකත් එක්ක. ඊට පස්සේ කෑෂ් එක්ස්චේන්ජ් කියන තැන ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලට පහලින් තියෙයි enable to exchange කියලා. අන්න එතන ටච් කරලා ඔයාලට ඔයාලගේ කොයින්ස් ප්‍රමාණය ඩොලර්ස් වලට කන්වර්ට් කරගන්න පුළුවන්. ඒ කොයින්ස් ලක්ෂයක් තමයි ඩොලර්ස් එකක් වගේ වෙන්නේ. ඉතින් දැන් අපි බලමු වීඩියෝ එකේ හොඳම හරිය කොහොමද ඩොලර්ස් ඔයාගේ PayPal account එක නිවැරදිව send කරන්න කියලා. ඉතින් ඔයාලට ඒකට USD balance එක උඩ ටච් කරගන්න උඩ තියෙන. ඉතින් ඒකෙන් පස්සේ ඔයාලට තියෙනවා මෙන්න මේ වගේ වින්ඩෝ එකක්. ඒ වින්ඩෝ එක පළවෙනිටම නම් කෑෂ් අවුට් එකක් කරගන්නේ 0.10ක කිසිම ෆීස් එකක් නැතුව මේකෙන් ඔයාලට එකම එක වතාවක් ඔයාගේ PayPal account එකට දාගන්න පුළුවන්. ඩොලර්ස් 0.10ක්. ඒ කියන්නේ රුපියල් 18ක් විතර. ඉතින් ඊට පස්සේ අවම ඩොලර්ස් ප්‍රමාණය තියෙන කෑෂ් අවුට් කරගන්න ඩොලර් 10 15 20 30 40 50 වගේ තමයි තියෙන්නේ. අඩුම 10 තියෙන්නේ. ඉතින් මේකනොත් එයාලා 0.25ක් කපා ගන්නවා. ඒ කියන්නේ අපි ඩොලර් 10ක් දැම්මොත් 9.75ක් විතර වගේ තමයි ඩොලර්ස් තියෙන්නේ. ඉතින් මම සාර්ථකව දාගත්තා 0.10ක් ඩොලර්ස් මගේ PayPal account එකට මේ තියෙන්නේ ඒක. ඉතින් මේක කිසිම ෆීස් එකක් අය කරන්නේ නැහැ. ඉතින් ඒ වගේම පහල තියෙනවා cash store කියලා. ඉතින් මම ඩොලර් දෙකකට වගේ click cap coin 1,50,000ක් ගන්න පුළුවන්. ඒ වගේම ඩයමන්ඩ් චෙස් 8ක් දාගන්න පුළුවන් ඩොලර්ස් දෙකකට. ඉතින් ඒ විදිහට තමයි නිවැරදිව withdrawal එකක් කරගන්න. මගේ YouTube channel එකත් එක්ක එකතු වෙන්න SLTech YouTube channel එක දැන්ම subscribe කරලා තියාගන්න. ඒ වගේම මම වීඩියෝ දාපුවම ඔයා ගාවට ගෙන්න ගන්න bell button එකත් hold කරලා තියාගන්න. මේ තියෙන මගේ social media ඒවත් like follow කරලා එකතු වෙන්න. මේ වගේ අලුත් තාක්ෂණික වීඩියෝ එකක් අපි ඉක්මනට නැවත හම්බ වෙමු.